හේ යාළුවනේ, මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? එහෙනම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබන්න. එක දවසක හරිතවත් වනාන්තරයක අලි පැටියෙක් ජීවත් වෙමින් සිටියා. එයා සෙල්ලම් කිරීමටත් අලුත් දේවල් ඉගෙන ගැනීමටත් බොහෝ කැමති පැටියෙක්. ඒ වනාන්තරයේම සිංහ පැටියෙක්ත් ජීවත් වුණා. එයා හිතවත්, ධෛර්යවන්ත, සතුටින් ඉන්න කැමති පැටියෙක්. දවසක් දෙන්න වනාන්තරයේ ගඟ අසල හමු වුණා. එදා සිට අලි පැටියත් සිංහ පැටියත් හොඳ යාළුවෝ වුණා. එකට සෙල්ලම් කරලා ගස් වටේ දිවලා ගඟ අසල සතුටින් කාලය ගත කළා. දවසක් වනාන්තරයට විශාල වැස්සක් වැටුණා. ගඟ පිරී ගලා ගියා. කුඩා සතුන් කිහිප දෙනෙක් ගඟ තරණය කරගන්න බැරිව බිය වෙලා හිටියා. ඒ වෙලාවේ අලි පැටියා තම ශක්තියෙන් ගඟ හරහා මගක් සෑදුවා. සිංහ පැටියා අනිත් සතුන්ට ධෛර්යය දීලා ඔවුන්ට ආරක්ෂාව සපයලා දුන්නා. සියලු සතුන් ආරක්ෂිතව ගඟ තරණය කළා. වනාන්තරය නැවත සතුටින් පිරුණා. එදා සිට හැමෝම අලි පැටියත් සිංහ පැටියත් හොඳ යාළුවෝ ලෙස ගරු කරලා බැලුවා. එවිට වනාන්තරයේ හැමෝටම තේරුණේ ශක්තියත් හිතවත්කමත් එකට තිබුණාම ලොකු දේවල් කරන්න පුළුවන් කියලා.